ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මේ දැම්ම පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊටත් එහෙන් තියෙන bell icon එක all කරගන්න. එතකොට තමයි මගේ YouTube එකට අලුත් වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයගොල්ලන්ට notification එකකින් මගේ අලුත් වීඩියෝ එක ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒවල එන ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් දරාස් එකෙන් බඩුවක් order කරන්නේ කලින් account එකක් අපි හදාගන්න ඕනේ දරාස් එකේ. ඉතින් මේ account එකක් mobile එකෙන් create කරගන්න විදිය ගැන මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නම්. ඔයගොල්ලෝ යාළුවනේ App Store එක හරි Play Store එක හරි open කරගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ search bar එකට ගිහිල්ලා දරාස් කියලා search කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට දරාස් online shopping කියන app එක. ඉතින් මගේ මෙතන තියෙන්නේ open කියලා මම මේක දැනටම download කරගෙන තියෙන්නේ. ඔයා ඉතින් මේක install කියලා ඇති මෙතන මේක install කරගෙන මෙතනින් open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලට සමහර විට මේ විදිහට ad එකක් play වෙයි. සමහර විට නැති වෙන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් දරාස් එකට මේ වගේ log වුණාම මේ විදිහට ඉන්ටර්ෆේස් එක සමහර විට ඔයාලට voucher එකක් claim කරගන්න එයි. voucher එක claim කරගන්න එපා දැම්ම ඒක close කරලා දාන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ යට කොනේ මෙයාලුනේ මේ විදිහට තියෙනවා account කියලා option එක. මේ account කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙතන login sign up කියලා එකක් තියෙනවා. සමහර විට ඔයාලට මේ app එක open කරද්දිම මේ විදිහට log වෙන්න එයි. නැත්තම් මේ විදිහට log වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන login sign up කියලා තියෙන තැන click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන switch account or register කියලා තියෙනවා. සමහර විට මේ විදිහට තියෙයි. නැත්තම් ඔයාලට ඔයාගේ phone එකේ emails ගොඩක් තියෙනවා නම් email ටික ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින්. ඔයාලට අවශ්‍ය කරන email එකෙන් log වෙන්න. ඒ කියන්නේ ඔයාලට ඕන කරන email එක උඩ click කරාම automatically log වෙනවා. දැන් මේ විදිහටත් බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් ඔයාගේ phone number එක දීලා log වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙතන login with password කියන තැනට ගිහිල්ලා ඔයාලට කැමති email එකකුයි password එකකුයි දීලා log වෙන්න පුළුවන්. නැත්නම් FB එක හරහා මේකට log වෙන්න පුළුවන්. මම ඒකකින් වන්දේ මේ යාළුවනේ log වෙන්නේ. මම මෙතන මේ Google කියලා තියෙන තැන click කරනවා. ඒකෙන් තමයි මම log වෙන්නේ. Subscribe to my channel ඉතින් ඒක උඩ and also press this bell icon. මගේ නම් මේ විදිහට ඔටෝම log වෙනවා. මේ email එකකින් මේ දරාස් එකට. ඒ කියන්නේ මගේ මම වෙන්දා use කරන එක තමයි මේ email එක. ඒකයි මගේ auto log වුණේ එකෙන්ම. ඕගොල්ලොන්ගේ කලින් දරාස් එකට log වෙලා නැති email තියෙනවනම් අනිවාර්යෙන් ඔයාට පෙන්නයි emails ටික ඔයාගේ phone එකේ තියෙන ඒ email එකකින් ඔයා මේ විදිහට log වෙන්න. log වුණාට පස්සේ සමහර විට ඔයාට ආයෙත් දෙයි voucher එකක් claim කරගන්න. අනිවාර්යෙන් ඒක claim කරගන්න එක එක දවස් වලට එක එක vouchers තමයි එන්නේ. මම ඔයාට මගේ account වල ගිහිල්ලා මෙතනින් තමයි voucher එකක් claim කරාම අපිට බලා ගන්න ලැබෙන්නේ. මම ඒකට ගිහින් පෙන්නන්න. ඉතින් voucher වලින් බඩුවක් item එකක් අපි මෙලදී ගන්න විදිය ගැන මම ඔයාට වීඩියෝ එකක් කරන්න. ඉතින් මේ voucher එකෙන් යාළුවනේ රුපියල් 900ට වඩා වැඩි item එකක් ගත්තොත් රුපියල් 300ක් අඩු වෙනවා. ඔයාට පැහැදිලි වෙන්න ඇති අපි මොකක් හරි ඕන item එක රුපියල් 900ට වඩා වැඩි නම් ඒ item එක රුපියල් 300ක් අඩු වෙලා තමයි ඒ item එක අපිට ගන්න ලැබෙන්නේ. voucher එකකින් ඒ විදිහට තමයි ගන්න තියෙන්නේ. මම voucher එකකින් order එකක් දාන විදිය ගැන වෙන වීඩියෝ එකක් ගේන්නම්. සහ order කරන විදිය ගැන වෙන වීඩියෝ එකක් කරන්නම් මම. ඉතින් මේ විදිහට තමයි ඔයාලට දරාස් එකේ account එකක් හදාගන්න තියෙන්නේ. ඔයාලට පහළට යද්දි බලා ගන්න පුළුවන් item වර්ග ගොඩක්. ඉතින් දරාස් එකෙන් item එකක් order කරගන්න විදිය ගැන වීඩියෝ එක මම අනිවාර්යෙන් හෙටම YouTube එකට upload කරනවා. ඉතින් මේ වීඩියෝ එකත් බලන්න කියලා ඔයගොල්ලෝගේ ඉල්ලනවා යන්නේ. ඉතින් මේ විදිහට තමයි ඔයාලට හදාගන්න තියෙන්නේ දරාස් එකේ account එක. තව යාළුවනේ අපිට vouchers හම්බ වෙනවා එක ගොඩාක් දේවල් හම්බ වෙනවා. ඔයාලට මේ gems කියන තැන් වලට ගිහිල්ලා gem වර්ග
එකතු කරගන්න පුළුවන් මේක හරහා සර්ච් කරන්න තියෙනවා සර්ච් කරලා ජෙම් එකතු කරගන්න පුළුවන් ඊට පස්සේ ජෙම් එකතු කරාම අපි මොකක් හරි ඕඩර් එකක් දාද්දි අපිට පුළුවන් මේ ජෙම් හරහා මුදලක් අඩු කරගන්න ඒ අයිටම් එකේ. ඉතින් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා ගොඩක් වාසි තියෙනවා මේ දරස් එකේ. ඉතින් හොඳ සේල කෙනෙක්ගෙන් මං කියලා දෙන්න ඔය කට්ටියට. දයින යාළුවනේ අනිවාර්යෙන් ලයික් එකක් දාන්න වීඩියෝ එකට. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක ෂෙයා කරලා තව කෙනෙකුට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් දෙන්න. ඒත් එකම SL Bonn Academy YouTube channel එක subscribe කරලා bell එක all කරලා තියාගන්න. මං අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ෆෝන් එකට notification එක ගෙන්න ගන්න ඕන. එන යාළුවනේ ජය වේවා ඔයගොල්ලෝ හැමෝටම. ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු අපි.